අද අපි කතා කරමු මේ බහුලව පවතින රෝගී තත්ත්වයක්, බොහෝ අයට පවතින ඇවිදින්න අමාරුයි, දනිස් රිදෙනවා, පඩි පෙළක් නගින්න බෑ. ඒ වගේ අවස්ථා ඇති වෙනවා බොහෝ රෝගීන් අපිට පවසනවා. ඇත්තටම මේකෙදි හේතු වෙන්නේ මේ කඳුකර පළාත්වල වෙන්න පුළුවන්, නැත්තම් වැඩිපුර ඇවිදින, වැඩිපුර පඩි පෙළවල් නගින එහෙම අයට මේ දනිස්සේ කාටිලේජ් ගෙවී යාම නිසා තමයි මේ තත්ත්වය ඇති වෙන්නේ. මේකෙදි සාර්ථක ප්‍රතිඵල ඇති කරගන්න පුළුවන් අපේ ඖෂධ වලින්. විශේෂ ඖෂධයක් තියෙනවා. ඒක ආලේප කරලා සම්බාහනය කරලා ඒක රාත්‍රියට තමයි ඒක භාවිතා කරන්න තියෙන්නේ. බැන්ඩේජ් කරලා උදේට ලෙහෙන තත්ත්වයක් තමයි ඒකෙදි තියෙන්නේ. ඒක ඇත්තටම මේ ඖෂධය ඉතාම වටිනා ඖෂධයක්. ඔබට පඩි පෙළවල් නගින්න පුළුවන් වෙනවා. මේ ඇවිදීමේදී අපහසුතා ඇති වෙන්නේ නෑ. නැත්තම් ඔබ පවසනවා අපිට ඇවිදින් මේ ඇවිදින්න බැහැ, යම් සද්දයක් එනවා අඩිය තියනකොට දනිස් වලින්. ඇත්තටම අපි මෙහෙදී අපි රෝගීන් පරීක්ෂා කිරීමේදීත් අත තියලා බලනවා දනිස්සට නවන්න දිගාරින්න කියලා බලනකොට අපිට තේරෙනවා ඒක කාටිලේජ් ගෙවී යාමක් තමයි එහෙදි සිදු වෙලා තියෙන්නේ. ඒකට ප්‍රතිකාර ඔබට ලබා ගන්න පුළුවන්. අපිට දුරකථන ඇමතුමක් ලබා දීලා ඒ ඖෂධය ඔබට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ ඖෂධය ලබාගෙන ඔබ ඒ දෙපා යථා තත්ත්වයටම පත් කරගන්න පුළුවන්. මේක සුවිශේෂීම ඖෂධයක්, 100%ක් සාර්ථක ප්‍රතිඵල තියෙනවා.